අන්තරාය නිවාරණ පිරිත, නිවාරණ පිරිත. මෙම මහ බල ඇති ගාථා රත්නය ශ්‍රී ලංකාව ප්‍රධාන කොට බුදුදහම පවතින සියලුම දේශයන්හි භාවිතයට ගැනෙන්නකි. ලොව පුරා බෞද්ධයන්ගේ ගෞරවාදරයට පාත්‍ර වූ මෙම ගාථා රත්නය භාවිත කිරීමෙන් සතුරෝ දමනය වෙති. ඇස්වහ කටවහ දුරු වේ. නිරෝග භාවය සහ මානසික ප්‍රීතිය උදා වේ. අන්තරාය නිවාරණ පිරිතේ සිංහල අනුවාදය. බුදුරජාණන් වහන්සේගේ ජීවිතයට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේගේ සවනක් ඝන රශ්මි මාලාවන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේ වෙත පමුණුවන ලද සිව්පසයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. මෙම සතර අద్භුත ධර්මයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. මේ සත්‍යක්‍රියා බලයෙන් සියලු අනතුරු මාර බල සියල්ල සහමුලින්ම දුරු වේවා. සියලු ලෝවැසියන්ට ශාන්තිය උදා වේවා. බුද්ධානං ජීවිතස්ස න සක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං චබ්බන්න රංසීනං න සක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං ද්වත්තිංස මහා පුරිස ලක්ඛණානං න සක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං අභිහට චතුන්නං පච්චයානං න සක්කා කේනචි අන්තරායෝ කාතුං ඉමේ සංචතුන්නං අච්චරියානං න සක්කා කේනචි අන්තරායෝ කාතුං ඒතේන සච්ච වජ්ජේන අන්තරායෝ අසේනසතෝ මාරාදයෝ විනස්සන්තු ජය සිද්ධි භවන්තු.